මේ දවස් ටිකේම හම්බ වෙන වීඩියෝ. මෙන්න ඉතින් ආනයන අපනයන. බලන්නකො සත්තුන්ගෙන් කරන දේවල්. දැන් මං ගොඩක් දේවල් දාන්නේ ක්ලිප් එකකින්. අපිට වුණත් ඔය තියෙන්නේ ඩොලර් ඕන තරම් රට දියුණු කරන්න පුළුවන් ක්‍රම. ඒ රටවල් දියුණු කරන විදිය. ඔය බෙඩ් හදනවා, ඇඳුම් හදනවා, මේවා සත්තුන්ගෙන් හැම වෙලේම. හරි ලස්සනට වැඩ කරනවා. ඉතින් නේ අපි අපේ රටේ කොහොම කරන්න පුළුවන්ද? අපේ රටේ මේ සත්තු කොච්චර ඉන්නවද? ප්‍රයෝජනයක් ගන්න පුළුවන් සත්තුන්ගෙන්. අම්මෝ බයේ දැන් මේ බලනකොට මට නම් ඉතින් මේ රටවල් වලට ආදායම් වෙනවා. අපේ රටේ ඉන්න මිනිස්සුන්ට මේවා ඒ කම්පැනියක් දාලා තිබ්බනම් ඔය එක එක නන්නත්තාර ජොබ් කරනවට වඩා කුඩු විකුණලා අරවා මේවා කරලා බිස්නස් කරනවා, මත්ද්‍රව්‍ය පාවිච්චි කරලා ඒ වගේ කම්පැනි දුන්නා හැදෙනවා මිනිස්සු. හැදෙන්නේ නැද්ද? ඔය බලන්නකො ලස්සනට පැක් කරලා එන විදිය, ලස්සනට ඇඳුම්. රස්සාවල් තියෙන්න ඕන අපේ රටවල් දියුණු වෙන්න රස්සාවල් අපිට රැකියාවල් නෑනේ අපේ රටේ ඒකයි මේ දුක.